ඔයාලා හැමදෙනාටම අද කතා කරන්න හිතුවේ IQ ඔප්ෂන් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක ගැන. දවසකට ඩොලර් 2-3ක් හොයාගන්න එක ඇත්තටම IQ ඔප්ෂන් එකෙන් කරන්න පුළුවන්. මොකද ගොඩ දෙනෙක් කියනවා IQ ඔප්ෂන් වලින් ගොඩක් ලොස්ට් වෙනවා, ඒක කරන්න බෑ කියලා. ඒක ඇත්තටම බොරු. මොකද මම මේ වෙනකොට දවසකට ඩොලර් 3ක් 4ක් 5ක් අතර ප්‍රමාණයක් අනිවාර්යෙන් දවසකට ට්‍රේඩින් කරලා හොයනවා. හොයන්න බැරි කමක් නැහැ. ඒකට තියෙන්න ඕන ඉවසීම. ඉවසීම නැත්තම් අනිවාර්යෙන් මේක කරන්නත් බෑ. ඉවසීම ප්‍රගුණ කරන්න බැරි නම් මේක කරන්නත් එපා කියලා මම කියනවා. මොකද මේ ප්ලැට්ෆෝම් එක නවතින්නේ හැමදාම වැඩ කරනවා. Tamanට බලාගෙන ඉඳලා ට්‍රේඩින් එකක් කරන්න බැරි නම් මේක කරන්න බෑ. ඇත්තටම මේ සම්බන්ධව දන්න කට්ටියත් ඇති, නොදන්න අයත් ඇති. ට්‍රේඩින් කරන්න ගියාට පස්සේ අපිට මේ ප්ලැට්ෆෝම් එකට දන්නේම නැති කෙනෙක් ඉන්නවා නම් කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. මේක අපි ඉස්සෙල්ලම ස්කිල් හෝ නෙට්ල ඊට පස්සේ පර්නිය වෙබ් මනි ඒ වගේ ප්ලැට්ෆෝම් හරහා මුදල් ඉන්වෙස්ට්මන්ට් කරන්න පුළුවන්. 2018 වගේ 2018 නොවැම්බර් මාසෙ වෙනකල් මේ ප්ලැට්ෆෝම් එකට තමන්ගේ ඩෙබිට් කාඩ් එකෙන් ඉන්වෙස්ට්මන්ට් කරන්න පුළුවන් වුණා People's Bank BOC හැර. නමුත් දැනට අපිට ස්කිල් ඩොලර් නෙට්ල වෙබ් මනි හරහා විතරයි මේකට මනි ඩිපොසිට් ගන්න පුළුවන්. ඉතින් ඕන තරම් අපිට ලංකාවේ ඩොලර් ගන්න කට්ටිය ඉන්නවා. ඒ කට්ටියෙන් අපිට ඩොලර් අරගන්න පුළුවන්. අරගෙන විශ්වාසවන්තව ඉන්න කට්ටිය ගොඩක් ඉන්නවා. ඒ අතර හොරුත් ඉන්නවා. ඉතින් පහසුවෙන්ම ඩොලර් ගන්න පුළුවන් විශ්වාසවන්ත පුද්ගලයන් ගොඩක් ඉන්නවා. ඉතින් ඒ අයගෙන් ඩොලර් අරගෙන ඩිපොසිට් කරලා තමන්ට ට්‍රේඩින් කරන්න පුළුවන්. නැත්නම් ඩොලර් 10ක් දාගන්න ඕනේ. ඩොලර් 10 තමයි මෙයාලගේ මිනිමම් ඩිපොසිට් එක වෙන්නේ. ඉතින් මේකේ අපි ඉස්සලා මෙතන ගියාට පස්සේ මේ ඔයාලට පේනවා මෙතන මේ ඩිපොසිට් කියලා බටන් එකක් තියෙන්නේ මේ කොළ පාට. එතෙන්ට ගිහිල්ලා තමන්ට ඩිපොසිට් කරන්න පුළුවන්. තමන්ට කැමති මෙතඩ් එක තෝරගෙන ස්කිල් තියෙනවා. අපිට මේ මාස්ටර් කාඩ් කියන එක නම් අපිට සපෝට් කරන්න නැහැ. මොකද වීසා කියන එක අපේ බැංකු බෑන් කරලා තියෙන ලංකාවේ. ඊට පස්සේ නෙට්ල පුළුවන්. ඊට පස්සේ ක්‍රිප්ටෝ කරන්සි හරහාත් පුළුවන්. බිට්කොයින් හරහා. ඊට පස්සේ ඇඩ්වාන්ස් කෑෂ් තියෙනවා. පර්ෆෙක්ට් මනි. ඒ වගේ ප්ලැට්ෆෝම් හරහා මේකට ඩිපොසිට් කරගන්න පුළුවන්. ට්‍රේඩ් එකක් ඕපන් කරන්න ඉස්සරලා තමන්ට ඇහැට හුරු තමන්ට කැමති ප්ලැට්ෆෝම් එකක් තෝරගන්න ඕනේ. එතකොට ප්ලැට්ෆෝම් එක කියන්නේ එතකොට මේකේ chart වර්ග 3ක් විතර අපිට බලා ගන්න පුළුවන්. මෙතන මේ තියෙන්නේ chart එක තෝරගන්න තැන. මෙතන තෝරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න candlestick. ඇත්තටම ගොඩක් අය candlestick chart එකෙන් ට්‍රේඩ් කරනවා. ගොඩක් අය මෙතන line chart එකනොත් ට්‍රේඩින් කරනවා. ඒක තමන්ට හුරු කරගන්න ඕනේ. තමන් කැමති chart එක. මම නම් සාමාන්‍ය කරන්නේ line chart එකයි candlestick එකයි. ඒකේ 5 second හෝ 10 second දාලා තමයි කරන්නේ. මෙතන තමන්ට මේ කැමති time එකකුත් මේ chart එකේ තෝරගන්න පුළුවන්. එතකොට මේ එක candle එකක් අපි කියමුකෝ දැන් මෙතන මේ තියෙනවා එක කොළ පාට කැන්ඩල් එකක්. එතකොට 1 minute කියන්නේ එක කැන්ඩල් එකක් හැදෙන්න යන කාල සීමාව තමයි 1 minute. එතකොට අපිට තීරණය කරගන්න පුළුවන් මේක කොයි පැත්තට chart එක යන්නේ කියලා. එතකොට මම මේ 1 minute chart එකෙන් ට්‍රේඩින් එකක් දැම්මොත් මම ඔයාලට දාලා පෙන්නන්නම්. දැන් මම මේ chart එකෙන් මම මේකෙන් දානවා ට්‍රේඩ් එකක් දැන්. එතකොට දන්නවා ගොඩක් අය. එතකොට දැන් මේකේ මෙතන අපි උඩින් මෙතනින් ගත්තා නම් සෙල් එකක් හරිද පුට් කියලා කියනවා. මෙතන මේ තියෙන පුට් කියලා. එතකොට පුට් කියන එක මෙතන උඩින් අපි මේ හරියෙන් දාලා තිබුණා නම් අපි දාන ගානට අපිට මෙයාලා මේ අවස්ථාවේ 185ක් ගෙවනවා ප්‍රොෆිට් එක. එතකොට අපිට මේකෙන් තමන්ට කැමති ටයිම් එකක් ට්‍රේඩින් එකට සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ තියෙන මේ ආකාරයට මෙතනින් 2 minute 3 minute 4 minute 5 minute මේ අවශ්‍ය කාල සීමාවද්ද දවසක් හෝ සතියකට යනකල් ට්‍රේඩ් එකක් තියන්න පුළුවන් අපිට මේකේ මේ දාලා. එතකොට අනිවාර්යෙන් අපි දාන තැනින් පල්ලහැට හෝ ඉහළට අපි කෝල් ඕ ෆුට් දානකොට ඒක යනවා නම් අනිවාර්යෙන් අපිට ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා. එතකොට
මෙතට මෙතන පුළුවන් ඔයාලට ඔයාගේ account එකේ තියෙන ගාන අනුව ඔයාලට කැමති ගානක් ඩොලර් එකේ ඉඳලා select කරගන්න පුළුවන්. එතකොට මම ඩොලර් එකක් select කරනවා. අනිවාර්යෙන් ලොකු ගණන් හොයන්න යන්නේ නැත්නම් අපි ළඟ ලොකු capital එකක් investment කරලා නැත්නම් ඩොලර් එක තමයි හොඳම ගාන. දවසකට ඩොලර් 3ක් විතර ට්‍රේඩින් කරගත්තා නම් ලංකාවේ මුදලින් රුපියල් 1000කට කිට්ටු වෙන්න ඉන්කම් එකක් එනවා. ඇත්තටම විනාඩි 3යි හරියටම ඉවසලා වැඩේ කරොත් ඒ වගේම ඕනට වඩා ට්‍රේඩින් කරන්න ගියාට පස්සේ තමයි ලොස් වෙන්නේ. තණ්හාව ඇති වුණාට පස්සේ තණ්හාව නැති කරගන්න ඕනේ, ඉවසීම ඇති කරගන්න ඕනේ. එහෙම නැත්නම් ට්‍රේඩින් කරන්න බෑ. එතකොට මේකේ තව ගොඩක් දේවල් තියෙනවා. ට්‍රේඩින් කරනකොට ට්‍රේඩින් ටූල්ස් තියෙනවා. එතකොට අපිට මේ ට්‍රේඩින් ටූල්ස් වලින් පුළුවන් මේකේ chart එක අඳුන ගන්න කොතනින් එතකොට මේ කොහොමද මේක ගිහිල්ලා තියෙන්නේ, කොයි විදිහට chart එක පල්ලෙහාට වැටෙන්නේ කියලා වෙලා ඒක පොඩ්ඩක් සංකීර්ණයි. එතකොට මම ඒ ටික ඉස්සරහට මම අනිවාර්යෙන් කියලා දෙන්නම් කොහොමද ට්‍රේඩින් එකක් කරන්න කියලා. ඒතර මේක binance එකටද forex market එකටද binary option තියෙන traders ලට ඒතකොට ඒ ට්‍රේඩින් කරන සියලු දෙනාටම මේ chart එක ඇනලයිස් කරන විදිය ඒක කොහොමත් එකම විදිහ තමයි තියෙන්නේ. එතකොට මම මෙතන දැන් මම මෙතනින් දානවා foot එකක්. මම 1 minute foot එකක් දාලා තියෙන්නේ. මම ඒක තීරණය කරේ මෙතන මේ දාලා තියෙන ඉර මෙතන ඇවිල්ලා resistance level එක. අනිවාර්යයෙන් මේ resistance level එකෙන් පල්ලෙහාට මේක එක candlestick එකක් හරි එන්න ඕනේ. ඒ ආවට පස්සේ තමයි අනිවාර්යෙන් මේක full back එකක් වෙනවා. ඔයාලට පේනව නේද? මෙතන දැන් මම දාපු trading එක profit පැත්තට එනවා. හරිද? මම 1 minute chart එකෙන් දැම්මේ මොකද මෙයා එකපාරම මෙහෙම මෙයාට උඩ මෙහෙම resistance එකක් තිබුණොත් උඩ පැත්තට කවදාවත් යන්නේ නැහැ එකපාර. හරිද? ඒ තමයි මේකේ තියෙන තියරිය. දැන් බලන්න මම දාපු trade එක මම එහෙම ඇනලයිස් කරා කියලා ලොකුවට ඇනලයිස් කරේ නෑ. මොකද මට මේ මාකට් එක බලන් ඉඳලා ගොඩක් අර ඇහැට හුරු වෙලා දෙන නිසා. ඉතින් මම මෙතන ඩොලර් 10ක් දැම්මත් මේ ට්‍රේඩින් එක ප්‍රොෆිට් වෙනවා. දැන් බලන්න මේක ප්‍රොෆිට් වෙනවා. මට 1 ඩොලර් එකට ඩොලර් 0.85ක් එනවා. ඒ කියන්නේ ලංකාවේ මුදල් රුපියල් 300ක් විතර විනාඩියට මට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ආකාරයට ට්‍රේඩින් කරන්න පුළුවන්. මම මේකේ ට්‍රේඩින් ස්ට්‍රැටජිස් ටිකක් මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. මම මේ ප්‍රොෆිට් එක වින් කරා, ට්‍රේඩින් එක වින් කරා. ඒ ආකාරයට හොඳම පොයින්ට් දෙක තුනක් බලලා Tamanට දවසක ට්‍රේඩින් කරන්න පුළුවන් විදිහට දාගන්න පුළුවන්. දැන් මේ මම හිතන්නේ දැන් මේක තව මේ පල්ලෙහාට එනවා. මෙතන වාට ට්‍රේඩින් එකක් දාගත්තත් මේක වින් කරගන්න පුළුවන්. ඒ නමුත් එච්චර හදිස්සි වෙන්න අවශ්‍යතාවයක් නෑ. මේ මාකට් එක එකපාර නැති වෙලා යන්නේ නෑ. ඉතින් මේ අපිට 100%ක් එහෙම කියන්න බෑ. ඒක පොඩ්ඩක් බලන් ඉඳලා Taman තීරණය කරගන්න ඕනේ මම කොහොමද ඒක කරන්නේ කියලා. අනිවාර්යෙන් කියලා දෙන්නම්. මොකද දැන් මම අර වගේ දාපු ට්‍රේඩ් ඒ වගේ ට්‍රේඩ් දෙකක් තුනක් දාගත්තා නම් අනිවාර්යෙන් ඔයාලට වින් කරගන්න පුළුවන්. අපි බලමු ඉස්සරහට කොහොමද මේක ට්‍රේඩ් එකක් දාගන්නේ, කොහොමද මනි ඩිපොසිට් කරගන්න හදාගන්නේ කියන ඒව සම්බන්ධයෙන් ඔයාලට ඉස්සරහට මම වීඩියෝ අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඇත්තටම තමන්ට නිදහසේ ඉන්න වෙලාවට ගානක් හොයාගන්න පුළුවන් හොඳ ක්‍රමයක්. සනිකව මුදල් විත්ඩ්‍රෝ වෙනවා. තප්පරෙන් තමන්ට විත්ඩ්‍රෝල් එක එනවා. එතකොට ඒ හරහා තමන්ට ෆෝන් එකට easy cash කරගන්න පුළුවන්. ඕනම වෙලාවක රුපියල් 50000ක් වෙනකල් දැන් ගන්න පුළුවන් easy cash. commercial bank ATM හරහා මුදල් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් easy cash මුදල්. ඉතින් මේ පහසුකම් ටිකක් තියෙනවා. ඒක මම කියන්නේ කැමති කෙනෙක් ඉන්නවා නම් ජොයින් වෙලා පටන් ගන්න කොහොමද කියලා අහන්න කමෙන්ට් එකක් දාලා විස්තර කියන්නම්. මම ඉස්සරහට මොනවද කරන්න ඕනේ වල බලාපොරොත්තු වෙන්නේ මොනවද කියලාත් මම කියන්නම්. අද ඔයාලට නිකන් platform එක හඳුන්වා දෙන්න විතරයි මම වීඩියෝ එක කරේ. ඉස්සරහට මම තව ඔයාලට අවශ්‍ය මොනවද කියලා වීඩියෝ ඉදිරියට අරගෙන එන්න බලාපොරොත්තු වෙන්න. හරි ඔයාලට එහෙනම් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.